කියලා දෙන්නන්නේ කොහොමද ලේසියෙන්ම ඉන්ට්‍රෝ එකක් ඕගොල්ලන්ටම කියලා හදාගන්න කියලා. ඒකට මහා වැඩක් කරන එක ඇප් එකක් විතරයි ඕනේ. මුලින්ම මේ ඇප් එක අපි ඩවුන්ලෝඩ් කරගමු. ඔයගොල්ලන්ට තියෙන Play Store එකෙන් හරි ඇප් ගැලරියට හරි ගිහින් මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එකෙන් subscribe කරන්න සහ එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. අපි යමු දැන් Play Store එකට. Play Store එකට ගියපම ඔයගොල්ලන්ට වෙනදී මේ වගේ icon එකක්. intro marker, music intro video editor කියලා. ඔයගොල්ලෝ ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරන් ඕපන් කරගත්තා. ඕපන් කරලා පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන. කේක ගොඩාක් කැටගරිස් තියෙනවා. ඔයගොල්ලෝ කරන්න කේක YouTube channel එකක් කරනවා නම් ඒකටත් හරියන්න කේක ගොඩාක් intros තියෙනවා. මම එහෙකින් intro එකක් තෝරගන්නවා. මම දැන් මේ intro එක තෝරගන්නවා. හරි. දැන් ඔයගොල්ලෝ මෙතන කැමති එක ඩවුන්ලෝඩ් කරනවා. මම දැන් ඒක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඔයගොල්ලන් දැන් මම මේක ඩවුන්ලෝඩ් කරගත්තා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක යනවා. හරි. මේක වීඩියෝ එකේ සවුන්ඩ් එකක්වත් කිසිම දෙයක් නැහැ. අපිට ඕන එකක් දාගන්න පුළුවන්. හරි. දැන් මම මේකට මුලින්ම සවුන්ඩ් එකක් ඇඩ් කරගන්නවා. එතන ඔයගොල්ලන්ට පේනවා ඇති මියුසික් කියලා තියෙනවා. ඒ මියුසික් උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා එක songs තියෙනවා. ඔයාලට කැමති එක ඩවුන්ලෝඩ් කරලා මම මේක ඇඩ් කරගන්නවා. ඇඩ් කරගත්තා. දැන් ඔයගොල්ලන්ට මේක හරි. දැන් මම මේක ගේම් ලෝගෝ ඉන්ට්‍රෝ හදා ගන්නවා. ඔයගොල්ලන්ට ෆොටෝ එකක් ඕන දෙයක් මේකෙන් ඇඩ් කරගන්න පුළුවන්. දැන් මම මෙතන ඔයගොල්ලෝ ටයිප් කරගන්නවා. දැන් ගහනවා root h කියලා. දැන් ඔයාලට වෙන්නේ නැති මේක හැදුණා. දැන් අපිට ලෝගෝ එකක් දාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට තියෙන කැමති ලෝගෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්. මෙතන ගේම්ස් ලෝගෝ ගොඩක් තියෙනවා. මම දැන් මෙතනින් මේ ලෝගෝ එක ඇඩ් කරගන්නවා. මේක ගොඩක් ලේසි මේක හදන්න. හරි. මම දැන් හදලා ඉවරයි. දැන් අපි මේක දාලා බලමු. හදාගන්න ඉන්ට්‍රෝ එකක්. දැන් මේක මම එක්ස්පෝර්ට් කරනවා. හරි. ඔයගොල්ලන්ට දැන් පේනද මේ වීඩියෝ එක මේ ප්ලේ කරපුවම ප්ලේ වෙනවා. මතක ඇතුව ඔයගොල්ලෝ පල්ලේ තියෙන subscribe button එක subscribe කරන්න. ඔයගොල්ලෝ තාම subscribe කරලා නැත්නම් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මතක ඇතුව පල්ලේ තියෙන subscribe button එක subscribe කරන්න අලුත් වීඩියෝ ආයෙ හමු වෙමු.